ඉහළින් එල්ල කළ පහරක්. උඩ පන්දුවක් ග්‍රෑගන් ඉතාමත්ම සුපිරි ගණයේ පන්දු රැක ගැනීම නැවත පුනරූපණයකට ලක් කළ යුතු. ද විස්මිත පන්දු රැකීමක් ක්‍රාලි මිතුරන් ප්‍රේණි. මා ඒ නිසායි ප්‍රකාශ කළේ මා මගේ ජීවිත කාලය පුරාම දුටු හොඳම තුන් ඉරියව්වම කැපී පෙනෙන ක්‍රීඩකයෙකු බව. ඉතාමත්ම හොඳින් පන්දුව නිරීක්ෂණය කර අශාන්ත ලෙපා එය ඕනෑම මිනුම් දණ්ඩක් යටතේ රාජකීය පන්දු රැකීමක් ක්‍රාලි මිතුරන් ප්‍රේණි. වලල්ලා විට නවෝදයා ජාතික පාසලෙන් අධ්‍යාපනය ලැබුවේ විස්මිත පන්දු රැකීමක් එහිදී. අශාන්ත ලෙපාගේ නියත හය පහරක් දැවීමක් බවට පත් කරා. කෝදාගොඩ දැවී ගියා පළමුවෙනි කඩුල්ල. ඔබ නිරීක්ෂණය කළ යුතුයි. තම සහෝදර ක්‍රීඩකයෙකු ආසන්නයට කැඳවා අවසන් මොහොතේදී දියත් කළ පින්මක්.